විදේශ සංචිත තරවෙයි. බස් ගාස්තු වැඩි වෙන්නේ කෙසේද? ප්‍රින්කෝ තෙල් ටැංකී නව සමාගමකට තන තන මතුවන පොහොර ගැටලු. මෙත මෙව ගහලා පිට තා වේතන දන්න නැමෙ අපි මෙව කික් කරනවා. නැති කරලා දානවා අපි මෙව. ලංකාව බූස්ටර් එන්න තින් සන්නද්ධ වෙයි. ලක්ෂ 140ක් ඇමරික එක්සත් ජනපදයෙන් එනවුම් කරා. සියුමෙලි දෑතින් ගිලිහුණු පාලනය. අද දෙරණ රාත්‍රී 6:55ට.